අයිබෝවන් ඔයාලා අදත් එකතුලා ඉන්නේ Ayesh Academy YouTube channel එකෙන් අරන් ඉන්නේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට අද ගෙනල්ලා තියෙනවනේ USD earn කරන්න පුළුවන්. ඒ වගේම මේක register වෙච්ච ගමන් ඕගොල්ලන්ට withdrawal එකක් ගන්න හැකියාවක් තියෙන site එකක්. ඉතින් මේ site එක ඕගොල්ලන්ට PC එකෙන් කරන්න බෑ. ඒ කියන්නේ එහෙම නැත්නම් desktop එකෙන් කරන්න බෑ. ඕගොල්ලන්ට mobile එකෙන් තමයි මේ දෙක කරගන්න වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ වීඩියෝ එක skip නොකර වීඩියෝ එක දිගටම එකතු වෙලා ඉන්න. එතකොට ඕගොල්ලන්ට කියා දෙන දේවල් හරියට කරගෙන ඕගොල්ලන්ට හරියට withdrawal එකක් දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේක register වෙන link එක පල්ලෙහා comment section එකේ හෝ description එකේ මම ඕගොල්ලන්ට දාලා තියෙනවා. අනිවාර්යෙන් description එකේ check කරලා බලන්න. description එකේ ඔයගොල්ලන්ට today site link කියලා මේකේ link එක දාලා තියෙනවා. ඒ link එක click කරලා ආවට පස්සේ මෙන්න මේ වගේ registration form එකකට තමයි එන්නේ. ඉතින් මේ register form එක ඇතුලේ ඔයගොල්ලන්ට පුළුවන් account number ඔයගොල්ලන්ට මෙතනට phone number එකක් දෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ වැඩ කරන phone number එකක් දෙන්න. ඊගාවට මෙතනට ඔයගොල්ලෝ ඉලක්කම් 4ක් දෙන්න ඕනේ. එහෙම නැත්නම් අකුරු 4ක් මෙතනට ඔයගොල්ලෝ මතකෙ තියෙන අකුරු 4ක් හෝ ඉලක්කම් 4ක් දෙන්න. මේක අනිවාර්යෙන් මතක තියෙන්න ඕනේ ඔයගොල්ලන්ට withdrawal එකක් ගන්න. ඒ වගේම මේකේ verification මොකක් හරි කරන්න આવොත් ඔයගොල්ලන්ට මෙන්න මේ code එක තමයි ඕනේ. ඒක නිසා ඔයගොල්ලෝ 1 2 3 4 අන්න ඒ වගේ ඔයගොල්ලන්ට මතකෙ හිටින කෝඩ් එකක් දාගන්න. ඒ වගේම password එකක් දෙන්න ඕනේ. strong password එක අකුරු ඉලක්කම් symbol කලවම්. ඊට පස්සේ confirm password කියන තැනටත් ඔයගොල්ලන්ට මෙතන මේ password එක දෙන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට invite code එක නැතු මෙතන ඉස්සරහට යන්න බෑ. මෙන්න මෙතන invite code කියන තැනට ඔයගොල්ලෝ මගේ link එකෙන් ආවනම් මගේ invite code එක මෙතෙන්ට add වෙලා තියෙයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා මේ click to verify කියන බටන් එක click කරලා මෙන්න මේ වගේ verify කරන්න. මෙන්න මේ වගේ කොටු ඇදගෙන ගිහලා මෙන්න මෙතන දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේක verify වෙනවා. මේ verify success වුණා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ විදිහට registration කියන බටන් එක click කරගන්න. ඉතින් යාළුවනේ මම දැනටමත් account එකක් තියෙන නිසා මම මේ account එකට log වෙලා පෙන්නනම් ඔයගොල්ලන්ට කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා. මෙතෙන්ට ඔයගොල්ලෝගේ account number එක දෙන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ phone number එක අතන දීපු register වෙච්ච දුන්න phone number එක මෙතෙන්ට දීලා ඔයගොල්ලෝ දීපු password එක මෙතෙන්ට දෙන්න. අර ඔයගොල්ලන්ට strong password එකක් දෙන්න තිබ්බේ. අන්නේ password එක මෙතෙන්ට දෙන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට log වුණාට පස්සේ like B කියන එක ඉතින් අපි බලමු මේකේ වැඩ කරන්නේ කොහොමද, මේකේ withdrawal ගන්නෙ කොහොමද, මේකේ කොච්චර orders ප්‍රමාණය මනත අපිට කොච්චර task ප්‍රමාණයක් තියෙනවද කියලා. ඉතින් ඉස්සෙල්ලා මම මේ මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේන ඇති mine කියලා තියෙනවා. මෙන්න මේ mine කියන එක click කරගන්න ඕගොල්ලෝ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා දැන්ටවත් මගේ balance එකේ 5.33ක් තියෙනවා USD. ඉතින් අපි මේක මම ලබා ගත්තේ මෙන්න මේ විදිහට. මෙන්න මේ task කියන එක ඔයගොල්ලෝ යන්න. මෙන්න මෙතන task කියන එකට යන්න. ටාස්ක් කියන එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මේ Facebook TikTok කියලා තියෙනවා. මෙන්න මේ විදිහට VIP 0 VIP 1 VIP 2 VIP 3 VIP 4 VIP 5 කියන මෙන්න මෙතෙන්ට නිකන් level තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම USD දෙකක් ගන්න පුළුවන්. ඒ USD දෙක ගන්න විදිය කියා දෙන්න. මෙන්න මෙතන ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙන මගේ මෙතන දැන් තියෙන 0.07ක USD ප්‍රමාණයක් ගන්න පුළුවන් කියලා මෙතන ඔයගොල්ලන්ට ගියැති පළවෙනි පාර ඔයගොල්ලෝ මේක log වෙච්ච නිසා අලුත් account එක නිසා USD දෙකක් earn කරගන්න පුළුවන් කියලා මෙන්න මේ receive කියන බටන් එක එකපාරක් ඔයගොල්ලෝ click කරගන්න. මේ task එක අපි complete කරන්න ඕනේ. ඊට පස්සේ තියෙන ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට share post video. මෙන්න මේ වීඩියෝ කියන එක එකපාරක් ඔයගොල්ලෝ click කරගන්න. click කරගත්තට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට ඔයගොල්ලොන්ට Facebook එකකින් වීඩියෝ එකක් play වෙනවා. මේක ටික වෙලාවක් ඔයගොල්ලෝ play කරන්න. යාළුවනේ ඒක ටික වෙලා play කරලා ඔයගොල්ලන්ට තියෙන්නේ ආපහු back වෙන්න. back වුණාට පස්සේ මෙතන වීඩියෝ කියන තැන submit කියලා ඇති. මෙන්න මේ submit කියන එක click කරගන්න ඕගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න මෙතන මේ task කියන එකට ආයේ මෙතන task තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකට දවසට task 5ක් 6ක් වගේ complete කරන්න පුළුවන් මම දැනුවත්ව. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ මේ task ටික complete කරගන්න. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙතන ඔයගොල්ලෝගේ task මෙන්න මෙතන මේ check in වෙන ගමන් තියෙන මෙන්න මේ order කියන එකට ඇවිල්ලා මෙන්න මේ under review කියන එකට ආවට පස්සේ මෙන්න මේක check in වෙන ගමන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක USD දෙකක් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පළවෙනි ඔයගොල්ලෝගේ account අලුත් account එකේ පළවෙනි task එකෙන් ඔයගොල්ලන්ට USD දෙකක් earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ invite link එක තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මම මේකේ කියා දෙන්නම් කොහොමද link එක ගන්න, ඒ වගේම withdrawal එක දාගන්න කියලා. ඔයගොල්ලෝ යන්න මේ mine කියන එකට. යාළුවනේ ඔයගොල්ලෝ යන්න මේ mine කියන එකට ඇවිල්ලා මෙන්න මේ personal information කියන එක click කරගන්න එකපාරක්. ඊට පස්සේ ඔයගොල්ලෝගේ name එක දීලා ඔයගොල්ලෝ ඒක name එක දෙන්න, ඒ වගේම phone number එක දෙන්න. ඔයගොල්ලෝගේ USDT wallet address මෙන්න මෙතන තියෙන USDT wallet address කියන එක ඔයගොල්ලෝ click කරගන්න. ක්ලික් කරගෙන ඔයගොල්ලන්ට මතක ඇති මම මෙතෙන්ට ඔයගොල්ලන්ට රෙජිස්ටර් වෙද්දී අංක 4ක් දෙන්න කිව්වා. අංක 4ක් හරි අකුරු 4ක් හරි දෙන්න කිව්වා. අන්න ඒක මතක තියාගන්න කියලා මෙන්න මෙතෙන්ට ඒක දීලා ඔයගොල්ලන්ට තියෙන්නේ ඔයගොල්ලන්ගේ wallet address එක මෙන්න මෙතෙන්ට දෙන්න. මෙතෙන්ටයි මෙන්න මෙතෙන්ට original කියන තැනට ඔයග select වෙන්නේ. නැත්නම් මෙතනින් දීලා ඔයගොල්ලන්ට තියෙන්නේ මේක save කරගන්න. ඊට ඔයගොල්ලන්ගේ wallet address එක මෙන්න මේ විදිහට save වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේවා ගිහිල්ලා login password setting, එතකොට withdrawal password setting ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ personal information මේ විදිහට හදාගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේකේ withdrawal එකක් දාගන්න. ඉතින් මේක USD මේ විදිහට මම withdraw කියන එක click කරගන්නම්.
ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මේක USD එකකින් වගේ විත්ඩ්‍රෝ එකක් දාගන්න පුළුවන් USD එකකින් හෝ දෙකකින්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අර ටාස්ක් කම්ප්ලීට් කරන්න. ඉක්මනින් ඔයගොල්ලන්ට earning එකට යන්න පුළුවන්. අනිවාර්යෙන් මේ දෙක කරන්න. ඉතින් ඔයගොල්ලන්ට USD දෙක මේකට ආපු ගමන් ඔයගොල්ලන්ගේ ටාස්ක් කම්ප්ලීට් කරලා ඔයගොල්ලන්ට මේක විත්ඩ්‍රෝල් එක ගන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. නැත්නම් මම වගේ මේ විදිහට ඔයගොල්ලන්ගේ ටාස්ක් ටික කම්ප්ලීට් කරලා ඔයගොල්ලෝ USD 10ක් විතර හදාගෙන ඔයගොල්ලන්ට පුළුවන් එකපාරම විත්ඩ්‍රෝල් එකක් දාගන්න. ඉතින් ඔයගොල්ලන්ට Binance වගේ ඕනම wallet address එකක් දෙන්න පුළුවන්. TRC20 කියන wallet address එක දෙන්න විතරයි ඕනේ. ඒකේ යටතේ එන wallet address එක විතරයි. හොඳට මතක තියාගන්න TRC20 ERC වත් ඒ වගේ වෙන මේ TRC20. ඉතින් යාළුවනේ මේ සයිට් එක ගොඩක් හොඳ සයිට් එකක්. ඉතින් මම නම් මේකේ විත්ඩ්‍රෝල් එකක් දානවා තව ටික දවසකින්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේකේ ඩොලර් 2කින් වගේ විත්ඩ්‍රෝල් එකක් දාලා බලන්න. ඕගොල්ලන්ට විත්ඩ්‍රෝල් එක එනවද කියලා. ඉතින් මම තාම විත්ඩ්‍රෝල් එකක් දැම්මේ නැහැ. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට මේකේ ඉන්වයිට් ලින්ක් එක ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට මෙන්න මෙතන තියෙන invite friend share work කියන එක ක්ලික් කරගන්න ඕගොල්ලන්ට. ඊට පස්සේ මෙන්න මේ විදිහට my invitation link කියලා එනවා. ඉතින් my invitation code කියලා එන. ඉතින් ඕගොල්ලන්ට කෝඩ් එක යවන්නට වඩා මෙන්න මේ විදිහට my invitation link කියන එක ක්ලික් කරගත්තොත් ඕගොල්ලන්ට මේ කෝඩ් එකත් එතනින් සඳහන් වෙනවා. ඉතින් මේක මේ send invitation update VIP earn rewards. ඕගොල්ලන්ට පුළුවන් මේකේ ඒගොල්ලෝ plan buy කරොත් ඕගොල්ලන්ට ඒ VIP buy කරොත් ඕගොල්ලන්ට පුළුවන් ලොකු earning එකකට යන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් රෙෆරල් නැති කෙනෙක්ට නම් ඔයගොල්ලන්ට පුළුවන් ටාස්ක් ටික කම්ප්ලීට් කරලා ඔයගොල්ලෝගේ earning එක සම්පූර්ණ කරගන්න. ඉතින් යාළුවනේ මේ වෙබ්සයිට් එක ගැන කියන්න තියෙන්නේ මෙච්චරයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක ඔයගොල්ලන්ට earn කරන්න හැකියාව තියෙන Facebook TikTok කියන යටතේ විතරයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ හැම එකක්ම ක්ලික් කරලා බලලා ඔයගොල්ලන්ට තවත් earning වැඩි කරගන්න පුළුවන් නම් වැඩි කරගන්න. ඔයගොල්ලන්ට මේකේ අප්ඩේට් එකක් ආපු ගමන් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච ඔයාලට සුබ දවසක්.